ඉංග්‍රීසි කතා කරන්න දන්නේ නැති ඔයාගේ වීඩියෝ එකක් අපි හදමු ඉංග්‍රීසි කතා කරන විදියට. හරි. මං කියලා දෙන්නම් අද මොකද්ද කරන්න කියලා. අද වෙබ්සයිට් එකෙන් අපි කරන්නේ ඉංග්‍රීසි ඔයා කතා කරන්න දන්නේ නැත්නම් ඔයාට ඉංග්‍රීසි නොලෙජ් එකක් නැත්නම් අපිට පුළුවන් ඉංග්‍රීසි කතා කරන විදියට අපිට වීඩියෝ ක්ලිප් එකක් ජෙනරේට් කරගන්න. ඉතින් මෙතනද අපි පාවිච්චි කරන්නේ සුපිරි AI tool එක. AI tool එක මොකද්ද කියලා බලන්න අපි යමු අද වීඩියෝ එකට. වීඩියෝ එක දාන්න ලයික් එකක් දාන්න, ඒ වගේම කමෙන්ට් එකකුත් දාන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. අපි යමු වීඩියෝ එකට. ඕකේ හරි, දැන් අපි ස්ක්‍රීන් රෙකෝඩ් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින්, මේක කරගන්න ඔයාට වෙබ්සයිට් එක තමයි පාවිච්චි කරන්න ඕන. ඒකට ඔයාලා Chrome browser එක හරි ඔයාගේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකක් තියෙන එකක් ඕපන් කරගන්න. Google එක වුණත් අවුලක් නෑ. මතක තියාගන්න මේ වීඩියෝ එක මට ස්ටෙප් ටික ඔක්කොම කරලා පෙන්වන්න විදිහක් නෑ. මොකද මේ මගේ, අර මං ඔයාලා වීඩියෝ වල කියලා ඇති මගේ, ෆොටෝස් Chrome එකට අප්ලෝඩ් නැති පොඩි ප්‍රශ්නයක් වෙනවා ෆෝන් එකේ ෆෝල්ට් එකක්. ඒක නිසා මට ඒක කරලා පෙන්වන්න විදියක් නෑ. හරි, මේක නම් අප පාවිච්චි කරන AI tool එක තමයි Pippit AI tool එක. ඉතින්, ඉස්සෙල්ලම ඔයාලට පුළුවන් මේකේ ප්‍රොඩක්ට් ප්‍රොමෝෂන් ඇඩ් එකක්, වුණත් නිර්මාණය කරගන්න. ඉතින්, ඒකෙදි ඔව්, හරි, ඒකෙදි ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එකේ ෆොටෝ එක දීලා ලේසියෙන්ම ඔයාලට වීඩියෝ එකක් නිර්මාණය කරගන්න. ඉතින් මෙතන සයිට් එක මේ විදිහට පෙන්නන නම් ඔයාලා ඩෙස්ක්ටොප් සයිට් මෝඩ් එක ඔන් කරලා තියාගන්න. ඒක ඔන් කරන විදිහ හැමෝම දන්නවා. ඉතින් දැන තියෙන කෙනෙක් ඉන්නවා නම් ඔය මම පෙන්වන ඩොට් තුනක්, ඒ ඩොට් තුන ක්ලික් කරලා පල්ලෙහා තියෙන ඩෙස්ක්ටොප් සයිට් කියලා ඒකට ටික් එක දාගන්න. පළවෙනි දෙනවා අපිට ප්‍රොඩක්ට් ඇඩ් එකක් නිර්මාණය කරගන්න. ඒ වගේම තියෙනවා ඔය දැන් ඔය රේ ට්‍රෙන්ඩින් යන්නේ ඔය, බනානා මේ එකෙන් AI photos generate කරන, එහෙම ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ වගේම ඇවටාර් එකක්, එහෙම නැත්නම්, මේකේ තියෙන මොකක් හරි, මනුස්සයෙක්ගේ රූපයක් කතා කරන විදිහට අපිට ෆොටෝස් හදාගන්න පුළුවන්. ඒ වගේම තව, ප්‍රොඩක්ට් එකක්, ඒ කියන්නේ ඔයාලට ප්‍රොඩක්ට් එකක් මොකක් හරි ප්‍රොමෝට් ෆොටෝ එකක් ගහගන්න ඕන නම්, ඒ කියන්නේ ප්‍රොෆෙෂනල් විදිහට ගහගන්න ඕන නම්, ඔයාලට ප්‍රොඩක්ට් එකක් වුණත් ප්‍රොෆෙෂනල් විදිහට ෆොටෝස් කැප්චර් කරපු විදිහට මේකෙන් හදාගන්න පුළුවන්. ඒ වගේම ඊළඟට තමයි තියෙන්නේ අපේ ෆොටෝස්, ස්පීකින් කරන, ඒ කියන්නේ ෆොටෝ එකක් කතා කරන විදිහට හදන්න පුළුවන් ඔප්ෂන් එක. ඊට පස්සේ අන්තිමට දෙනවා තවත් ඔප්ෂන් එකක්. ඒකේ තියෙන්නේ ඔය ප්‍රොඩක්ට් අරන් නම් තමයි ඉතින්. හරිද? ඕකේ. සයිට් එක ඩෙස්ක්ටොප් සයිට් මෝඩ් එකේ තියෙන හින්දා ඔයාලට පොඩ්ඩක් පොඩියට පේනවා ඇත්තේ. හරිද? ඒකට සොරි. ඉතින්, මේක ඩෙස්ක්ටොප් සයිට් මෝඩ් එකේ නැතුව මේ විදියට පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාලට PC එකක් තියෙනවා නම් මේ ගොඩක් ලේසියෙන්. ඉතින් මොබයිල් එකක් තියෙන හින්දා තමයි මගේ මෙහෙම පෙන්වන්නේ. PC එකක් තියෙනවා නම් මීට වඩා පැහැදිලිව ලොකුවට පෙන්වනවා. ඉතින් පල්ලෙහාට ආවම තියෙනවා ඔයාලට සාම්පල්. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක හරහා නිර්මාණය කරගත්ත වීඩියෝස් වල සාම්පල්. මේ වගේ වීඩියෝස් මේ සයිට් එක හරහා නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාට දෙන ප්‍රොම්ප්ට් එක නැත්තම් ඔයාගේ ෆොටෝස් වල ක්වොලිටි එක ඉතින් මේ වගේ දේවල් මේ ඒ කියන්නේ බලපානවා. ඔයාගේ වීඩියෝ එකේ ක්වොලිටි එක නැත්තම් ඔයාගේ වීඩියෝ එකේ අවුට්පුට් එක හරි ලස්සන අවුට්පුට් එකක් වෙන්න. ඕකේ. හරි. මෙතන පල්ලෙහා තියෙනවා ඔයාලට සාම්පල්ස් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලටත් නිර්මාණය කරගන්න පුළුවන් මේ සයිට් එක හරහා. අපි දැන් යමු අපේ වීඩියෝ එක නිර්මාණය කරගන්න. ඉතින් මම මෙන්න මෙතන තියෙනවා ඒ අර ෆොටෝ එක අන්තිමට තියුණු දකුණු පැත්තේ කොනේම තියුණු එකට උඩින් එක ක්ලික් කරා. හරිද? ඉමේජ් එක. ඊට පස්සේ මේ වගේ පොඩි ලෝඩින් එකක් යනවා. ඉතින් මේකට පුංචි වෙලාවක් යනවා. හරිද? ඒක ඔයාලා පොඩ්ඩක් ඉන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම ඔය ලෝඩින් එක යන වෙලාවේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගන්න. හරි. මෙන්න මේ වගේ ඊට පස්සේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් ප්ලස් මාක් එකක්. මේ ප්ලස් මාක් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාට කැමති ඉමේජ් එකක්, එහෙම නැත්නම් ඔයාට කැමති ෆොටෝ එකක්, මේ වෙබ්සයිට් එකට අප්ලෝඩ් කරන්න. මතක තියාගන්න මේ වෙබ්සයිට් එකේ ලිමිටේෂන්ස් තියෙන්න පුළුවන්. මොකද මේක AI tool website එක මොන වුණත් මේ වගේ ලොකු ප්‍රොජෙක්ට් එකක් කරනවා නම් කරන කෙනෙක් අනිවාර්යෙන් මුදලුත් ඒ අතර බලාපොරොත්තුවක් තියෙනවා. ඒ හරිද? ඒක නිසා මේකේ ලිමිටේෂන්ස් තියෙන්න පුළුවන්. ඉතින් ලිමිට් කොච්චරක් දුරටද කියන්න මම දන්නේ නැහැ. කොහොම මොකද මට මේ වෙබ්සයිට් එක පාවිච්චි කරන්න බැරි නිසා. කොහොම වුණත්, මේ වගේ ලිමිටේෂන්ස් තියෙනවා මේ වෙබ්සයිට් එකට. ඔයාලා කරන්න ඕන මෙන්න මේ වගේ, සෝරි මේක නෙමෙයි. හරි, මෙන්න මෙතන ටික් එකක් තියෙනවා නේද? ඔයාලා දැක්කද ඒ ටික් එක? හරිද? මේ දකුණු පැත්තේ, දකුණු, සෝරි, වම් පැත්තේ මේ යට පුංචි ටික් එකක් තියෙනවා. අන්න ඒ ටික් එක ඔයාලා අනිවාර්යයෙන්ම ඔන් කරගන්න. හරිද? ඔයාලට කැමති, ඔයාලා මතක තියාගන්න මේ වගේ දෙයකට ඔයාලා වීඩියෝ එකක් ජෙනරේට් කරන්න ෆොටෝ එකක් දෙනකොට ඔයාලා දෙන්න සාමාන්‍යයෙන්, ඔයා හිතන්න තනි බැක්ග්‍රවුන්ඩ් එක, තනි බැක්ග්‍රවුන්ඩ් කලර් එකක් තියෙන එක. අන්න ඒ වගේ ෆොටෝස් දෙන්න. මොකද එතකොට හරි ලස්සන වීඩියෝස් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් නම් බ්ලැක් බැක්ග්‍රවුන්ඩ් එකක්, එහෙම නැත්නම් ඔයාලට පුළුවන් වයිට් බැක්ග්‍රවුන්ඩ් එකක්, නැත්නම් ග්‍රීන් බැක්ග්‍රවුන්ඩ් එකක්. මෙන්න මේ වගේ ලස්සන බැක්ග්‍රවුන්ඩ් එකක් දෙන්න. එතකොට. එහෙම නැත්නම් ඔයාට පුළුවන් යම් කිසි තැනක ඉඳන් ගහපු බැක්ග්‍රවුන්ඩ් එක, හරි, ලස්සන බැක්ග්‍රවුන්ඩ් එකක් තියෙන ෆොටෝ එකක් දෙන්න. හරි, යන්නේ ටික එක දාලා මෙන්න මෙතන තියෙන next කියලා බටන් එක. ඊට පස්සේ next කියන බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ තියෙන ස්ටෙප්ස් ටික මට කරලා බලන්න විදියක් නැති නිසා තමයි මේ වීඩියෝ එක මේ විදියට කරන්න හිතුනේ. ඊට පස්සේ තියෙන වොයිස් ඕවර් එක. වොයිස් ඕවර් එක ඔයාට මෙතනටම ප්‍රොම්ප්ට් එක දීලා හදන්න පුළුවන් නම් ඒ විදියට හදාගන්න. හරිද? කරන්න පුළුවන් අය කරන්න. දැන් පේජ් එකේ මගේ පේජ් එක ෆලෝ කරලා තියෙන අය දන්නවා මගේ අනිත් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගිහිල්ලා ඒක නිසා මට චෙක් කරලා බලනවත් ඒ ෆෝන් එකේ මුකුත්ම කරගන්න බෑ, ෆෝන් එක ටච් වෙන්නේ නෑ. එතනදී වොයිස් ඕවර් එක අපිට වෙනම අප්ලෝඩ් කරන්න තියෙනවා නම් විතරක් මෙන්න මේ විදියට ඔයාලා chat GPT එක එන්න. chat GPT එකට ඇවිල්ලා ඔයාට අවශ්‍ය කරන වීඩියෝ එකේ මේ ස්ක්‍රිප්ට් එක මොකක්ද කියලා මෙන්න මේ විදියට ඔයාලා එයාට ප්‍රොම්ප්ට් එකක් දීලා ස්ක්‍රිප්ට් එක ඉල්ලගන්න පුළුවන්. ඒ කියන්නේ මෙයා ලස්සන ස්ක්‍රිප්ට් එකක් ජෙනරේට් කරලා දෙනවා. කොයි විදියටද ඔයාගේ වීඩියෝ එක නිර්මාණය වෙන්න ඕන, වීඩියෝ එකේ වොයිස් ඕවර් එක නිර්මාණය වෙන්න ඕන කියලා. ඉතින් ඔන්න ඔය විදියටත් ඔයාලට බලන් වොයිස් ඕවර් එක ඔයාට අප්ලෝඩ් කරන් තියෙනවා නම් විතරක් මෙන්න මේක කරගන්න. නැත්තම් ඔයාට කොහොමද මේ වගේ ස්ක්‍රිප්ට් එකක් දෙන්න අවශ්‍ය නම් ඉතින් ඔයාට හොඳ අයිඩියා එකක් තියෙනවා නම් ඉතින් ඔයාගේ අයිඩියා එක එතනට දෙන්න. එහෙම නැත්තම් ඔයාට පුළුවන් මේ විදියට chat GPT එකට ඇවිල්ලා මේ වගේ ස්ක්‍රිප්ට් එකක් ලියාගෙන ඒ ස්ක්‍රිප්ට් එක ඒ අපේ Pippit AI website එක හරහා ජෙනරේට් කරගන්න. හරිද? වෙබ්සයිට් එකේ ලින්ක් එක ඒ වගේම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා දෙන්නම්. ඉතින් ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකෙන් වෙබ්සයිට් ලින්ක් එක ගන්න පුළුවන්. ඉතින් වීඩියෝස් ටික හරියට දාගෙන යන්න වෙන්නේ නෑ, කවුරුත් අන්සබ් කරන්න එපා. වීඩියෝස් ටික හරියට දාගෙන යන්න වෙන්නේ නෑ. මේ දවස් ටිකේ, ටිකක් මම හිර වෙලා ඉන්න නිසා. හරිද? ඊට පස්සේ ඔයාලට වොයිස් ඕවර් එකක් ජෙනරේට් කරගන්න මෙන්න මේ විදිහට 11 labs කියලා සර්ච් කරගන්න. ඉතින් මම මේ වෙබ්සයිට් එක ගැන මීට කලින් වීඩියෝස් කරලා තියෙනවා. AI tools ගැන මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ මේ AI tool එක ගැනත් මම කතා කරනවා. ඉතින් ඔයාලා 11 lab මේ වෙබ්සයිට් එක ඕපන් කරගෙන මේ සයින් අප් කියන එකට ගිහිල්ලා ඔයාගේ ඊමේල් ඇකවුන්ට් එකක් හෝ මොකක් හරි එකකින් මේකේ ඇකවුන්ට් එකක් නිර්මාණය කරගන්න. ඉතින් ඒක හැමෝම දන්නවා. ඉතින් සාමාන්‍ය සරල දෙයක් ඇකවුන්ට් එකක් නිර්මාණය කරනවා කියන එක. ඒකත් දන්නේම නැති කෙනෙක් ඉන්නවා නම් එක්ක මට FB එකට මැසේජ් එකක් දාන්න, එහෙම නැත්නම්, මගේ මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. හරිද? ඔයාලට මොකක්ම හරි මගේ වීඩියෝස් සම්බන්ධව මොකක්ම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් මට FB එක හරහා මාව පර්සනලි කන්ටැක්ට් කරගන්න. මං අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි කරනවා. ඉතින් රිප්ලයි කරපු අයත් ඇති. ඉතින් කන්ටැක්ට් කරගත්ත අය දන්නවා රිප්ලයි කරනවා. හරිද? ඔයාගේ ප්‍රශ්නේ නිරාකරණය කරලා දෙනවා. ඉතින් මම දන්න දැනුමේ තරමේ හැටියට. ඕකේ. ඉතින් මෙන්න මේ වගේ, දැන් මං ඇකවුන්ට් එක හදාගෙන තියෙන 11 labs එකේ. ඉතින් මේ ටැබ් එකේ තමයි ඒක තියෙන්නේ. හරිද? දැන් මම මේක ඕපන් කරගන්නේ. ඉතින් මේ වොයිස් ඕවර්ස් මෙහෙම කරන්න ඔයාට මේ වීඩියෝ එකට විතරක් නෙමෙයි. ඒ කියන්නේ ඔයා AI tools ගැන වීඩියෝ කරනවා නම්, නැත්නම් ඔයා කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් නම් AI tools සම්බන්ධව මෙන්න මේ AI tool එකෙන් ඔයාට ලස්සන වොයිස් ඕවර්ස් කරගන්න පුළුවන්. බැක්ග්‍රවුන්ඩ් වොයිස් ඕවර් එකක්, එහෙම නැත්නම් ස්ක්‍රිප්ට් එකක් වුණත් මේකෙන් කරගන්න පුළුවන්. හරිද? මතක තියාගන්න මෙන්න මේ ඔයාලට තියෙනව නේද? මෙන්න මේ දම් පාට වගේ මේ වරහන් ඇතුලේ අන්න ඒවා ඔයා අනිවාර්යෙන් අයින් කරන්න. මොකද, ඒවා ඔයාගේ වොයිස් එකට ඉෆෙක්ට් එකක් විදියට තමයි යූස් වෙන්නේ. ඔයා මේකේ වොයිස් ඕවර් එකක් නිර්මාණය කරගන්නවා නම් අනිවාර්යෙන් chat GPT ට කියන්න මේ 11 lab site එක හරහා තමයි වොයිස් ඕවර් එක ඔයාලා නිර්මාණය කරගන්න කියලා. එහෙම නැත්නම්, මේ වගේ පොඩි ඉෆෙක්ට්ස් ඇඩ් වෙනවා. ඒක ඔයාගේ වොයිස් එකේ, පොඩි වෙනස්කම් වෙන්න ඉඩ තියෙනවා, බලපානවා. හරිද? ඒක නිසා, ඔයා නිර්මාණය කරගන්නකොට chat GPT එකට කියලාම නිර්මාණය කරගන්න. මෙන්න මේ විදිහට පල්ලෙහා ජෙනරේට් කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ජෙනරේට් කියන එක ක්ලික් Sohbetleri කරගන්න. kovalamayı bırakın. මේක අපිට ක්‍රෙඩිට්ස් 10,000ක් හම්බෙලා තියෙනවා වොයිස් ඕවර්ස් නිර්මාණය කරන්න. ඒ ක්‍රෙඩිට්ස් 10,000ම අපිට පාවිච්චි කරන්න පුළුවන් වොයිස් ඕවර්ස් නිර්මාණය කරගන්න. හරිද? හරි. දැන් මම එනවා ආයි මේ වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ඇවිල්ලා මේ විදිහට වොයිස් ඕවර් එක ගන්න. වොයිස් ඕවර් එක අරගෙන මේකට අප්ලෝඩ් කරන්න දෙනවා. අප්ලෝඩ් කරන්න. එහෙම නැත්නම් අර විදිහට, වොයිස් ඕවර් එක මේ ස්ක්‍රිප්ට් එක ටයිප් කරන්න. ඊට පස්සේ මෙතන එක්ස්පෝර්ට් කියලා තියෙනවා නේද? එක්ස්පෝර්ට් කියන එකට ගිහිල්ලා ඔයා එක්ස්පෝර්ට් කියන එකේ, තියෙනවා නම් ඔයා හරි ටෙක්ස්ට් දාන්න තියෙනවා නම් ඒ ටික දාලා ඔයාගේ වීඩියෝ එක ලේසියෙන්ම අවුට්පුට් එක ප්‍රිවිව් එකක් පෙන්නාවි. මම හිතන හැටි මම මතක හැටියට ප්‍රිවිව් එකක් පෙන්නනවා. ප්‍රිවිව් එකක් පෙන්වනවා නම් ඒක ඔයාට එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. Thank you so much. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye all. මං හිතනවා මේ වීඩියෝ එකෙන් නම්බර් ලින්කින් ගැන තිබිච්ච ප්‍රශ්න විසඳෙන්න ඇති කියලා. ගොඩක් අය ප්‍රශ්න තිබ්බ නම්බර් ලින්කින් ගැන. ඉතින් මේ වීඩියෝ එක දැන් මෙතනින් නවත්තනවා. Thank you so much. ඔයාලට තව ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් අපේ FB page එකට මට මැසේජ් එකක් දාන්න. Goodbye..